Now, you are going to improve your English through English newspapers. You are going to improve your English through English newspapers. English newspapers හරහා ඔබ ඔබගේ English improve කරගන්නයි යන්නේ. අද දිනත් ඊටම වැදගත් පාඩමක් මම ප්‍රසන්ට් කරන්නේ. මෙහි දක්වා තිබෙන කොටසට පෙර මගේ කලින් වීඩියෝ එකෙන් යම් ස්ටුඩන්ට් කෙනෙක් affect සහ effect කියන වචන දෙක පිළිබඳව විමසලා තිබුණා. ඔව්. බොහෝ විට ඔබට ගැටලුවක් වෙන්නත් පුළුවන්. අනිත් ශිෂ්‍යනුත් මේ පිළිබඳව අඩු අවබෝධයකින් ඉන්නවා වෙන්නත් පුළුවන්. සමහර මතක තියාගන්න affect කියන එක verb එකක්. අදහස තමයි බලපානවා කියන අදහස. මම උදාහරණයක් කියන්නම්කෝ. මෙය බලපාලා තිබෙනවා මගේ සෞඛ්‍යයට. This has affected my health. This has affected my health. මෙය බලපාලා තිබෙනවා රටෙහි ආර්ථිකයට. This has affected the economy of the country. This has affected the economy of the country. මේ බලපායි ඔබට අනාගතයේදී. This will affect you in the future. This will affect you in the future. මේ effect කියන එක බොහෝ විට නාමපදයක්. It's a noun. දැන් affect කියන එක verb එකක්, effect කියන එක noun එකක්. right? දැන් මේකේ මොනවද තියෙන effects මොනවද කියලා අපි අහනවා. මේකෙන් එන පුළුවන් බලපෑම් මොනවද, ප්‍රතිඵල මොනවද කියලා. right? දැන් අපි ඔය බෙහෙත් ගැන කතා කරද්දී අපි කතා කරන දෙයක් තමයි මේ side effects කියන ඒවා. side effects. ඒකට ඔබට දැනෙනවා මේ effect කියන එක නාමපදයක් කියලා. දැන් සමහර දේවල් අපි කරපුවාට පස්සේ there's a good effect. හොඳ ප්‍රතිඵලයක් තිබෙනවා. සමහර විට there's a bad effect. නරක ප්‍රතිඵලයක් තිබෙනවා. දැන් සමහර ක්‍රියාකාරකම් නිසා there can be some bad effect on the environment. යම් අහිතකර බලපෑමක් තිබෙන්නට පුළුවන් on the environment පරිසරයට. ඒතර මේ effect කියන එක effect කියන වචනේ අපි බලපෑම ප්‍රතිඵලය කියන අර්ථයෙන් තමයි යොදාගන්නේ. ඒ වගේම අපි එය සමහර අවස්ථාවලදී bring about a result ප්‍රතිඵලයක් ගෙන එනවා කියන අදහසෙන් මුත් effect කියන එක බලපානවා. යම් කිසි සිදුවීමකට පස්සේ අපිට කියන්න පුළුවන් this affected in this way. මේක ප්‍රතිඵල ගෙන දුන්නේ මෙන්න මේ විදිහටයි. this affected in this way. right. ඒ සුළු පැහැදිලි කිරීම English improve කරගන්න දිගටම උත්සාහ කරන්න. ඔයගේ දේවල් ඔබට දකින්නට පුළුවන්. මේ English improve කරගන්නයි ඔය දකින්න. දැන් අපි ඇත්තටම අද දින සාකච්ඡා කරන news item එකට යමු. මේ Daily Mirror පත්තරේ පළවෙන්නේ. අපි බලමු heading එක. SJB formally informs President it will boycott today's all-party meeting. ඔබ දන්නවා SJB කියලා කියන්නේ සමගි ජන බලවේගය. formally නිල වශයෙන් ඔබ දන්නවා formal කියලා කියන්නේ විධිමත් කියන එක. formally විධිමත් ලෙස මෙතනදී තේරුම නිල වශයෙන් කියන එක. formally නිල වශයෙන් that's an adverb. SJB formally informs SJB එක නැත්නම් සමගි ජන බලවේගය formally informs නිල වශයෙන් දැනුම් දෙනවා. කාටද දැනුම් දෙන්නේ? the president ජනාධිපතිතුමාට. කෙටියෙන් සඳහන් කරලා තියෙනවා PREZ කියලා. එතන මොන අදහස් කරන්නේ? the president formally informs the president. නිල වශයෙන් දැනුම් දෙනවා ජනාධිපතිතුමාට. මොකද දැනුම් දෙන්නේ? it will boycott. it කියලා කියන්නේ අර පක්ෂය සමගි ජන බලවේගය. එනනම් මේ පක්ෂය එය වර්ජනය කරනවායි කියලා. boycott කියලා කියන්නේ වර්ජනය කරනවා. boycott today's all party meeting. අදින සර්ව පාර්ශ්වික හමුව. නැත්නම් සර්ව පක්ෂ හමුව, සියලු පක්ෂ හමුව, එහෙම නැත්නම් සර්ව පාක්ෂික සමුළුව. ඔන්න ඔය කියන සර්ව පක්ෂ හමුව වර්ජනය කරනවායි කියලා කියනවා. it will boycott ඒ වර්ජනය කරනවායි කියලා today's අද දින all party meeting එක. යමු අපි ඉස්සරහට.
Now look at the first paragraphs. The බලන්න පළවෙනි paragraph එක. You can see the first paragraph. Leader of opposition Sajith Premadasa in a letter addressed to President Ranil Wickremesinghe through his secretary said his party will not participate in the discussion on the debt restructuring program which is scheduled to be held today. කුමක්ද කියන්නේ? Leader of opposition විරුද්ධ පක්ෂ නායක සජිත් ප්‍රේමදාස විරුද්ධ පක්ෂ නායක සජිත් ප්‍රේමදාස in a letter addressed to President Ranil Wickremesinghe through his secretary ඔහුගේ ලේකම් හරහා ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාට ආමන්ත්‍රණය කරන ලද ලියුමකින් through his secretary කියන්නේ ඔහුගේ ලේකම් හරහා through his secretary in a letter කියලා කියන්නේ ලියුමකින් addressed ආමන්ත්‍රණය කරන ලද to President Ranil Wickremesinghe ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාට ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාට ඔහුගේ ලේකම් හරහා ඔහුගේ ලේකම් කියලා කියන්නේ අර විරුද්ධ පක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ලේකම් ඔහුගේ ලේකම් හරහා ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාට ආමන්ත්‍රණය කරන ලද ලියුමකින් සෙට් කිව්වා. බලන්න ඒතර මුල් කොටසේ ලස්සන්ට සබ්ජෙක්ට් එක නිර්මාණය වෙන ආකාරය leader of opposition Sajith Premadasa in a letter addressed to President Ranil Wickremesinghe through his secretary. විරුද්ධ පක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ඔහුගේ ලේකම් හරහා ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාට ආමන්ත්‍රණය කරන ලද ලියුමකින් කිව්වා. said කිව්වා. Leader of opposition Sajith Premadasa in a letter ලියුමකින් addressed ආමන්ත්‍රණය කරන ලද to President Ranil Wickremesinghe ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාට through his secretary ඔහුගේ ලේකම් හරහා said කිව්වා. එහෙනම් මේ ලියුම ආමන්ත්‍රණය කරලා තියෙන්නේ විරුද්ධ පක්ෂ නායක සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ ලේකම් හරහා ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමාට තමයි ඒක ආමන්ත්‍රණය කරලා තිබෙන්නේ. right? ඔන්න ඔය කියන ලියුමකින් කිව්වා said කොහොමද කිව්වේ? his party will not participate in the discussion. ඔහුගේ පක්ෂය සහභාගී වෙන්නේ නැහැ කියලා. will not participate කියලා කියන්නේ සහභාගී වෙන්නේ නැති වෙයි කියන එක. නමුත් ඔහු කියපු එකනේ මේ තියෙන්නේ. ඒ නිසා අපි අදහස් ගන්නවා his party will not participate. ඔහුගේ පක්ෂය සහභාගී වෙන්නේ නැහැ. in the discussion සාකච්ඡාවට. දැන් සාකච්ඡාවට කියලා එනවනේ. ට කියලා එනවනේ. මේ ට කියන එක මෙතනදී to නෙමෙයි. මේ මතක තබා ගන්න participate කියන verb එක. participate in කියලා යොදන්නේ. ඔබට ට කියලා දෙන්නට පුළුවන්. නමුත් මෙතනදී participate කියන verb එකට පස්සේ in යොදලා තිබෙන්නේ ට කියන අර්ථය දෙන්න තමයි. right? participate in කියලා අපි කියන්නේ. his party will not participate in the discussion. ඔහුගේ පක්ෂය සාකච්ඡාවට සහභාගී වෙන්නේ නැහැ. මොන සාකච්ඡාවටද? on the debt restructuring program which is scheduled to be held today. which is scheduled කියලා කියන්නේ එනම් යොදාගෙන තිබෙන නියමිතව තිබෙන to be held පැවැත්වීමට අද දින. which is scheduled එනම් යොදාගෙන තිබෙන එසේත් නැත්නම් නියමිතව තිබෙන which is scheduled to be held පැවැත්වීමට today අද දින. අද දින පැවැත්වීමට යොදාගෙන තිබෙන ණය ප්‍රතිව්‍යුහගත කරන වැඩසටහන පිළිබඳව සාකච්ඡාව. the discussion සාකච්ඡාව on the debt restructuring program ණය ප්‍රතිව්‍යුහගත කරන වැඩසටහන පිළිබඳව on the debt restructuring program ණය ප්‍රතිව්‍යුහගත කරන වැඩපිළිවෙල පිළිබඳව වන සාකච්ඡාව. the discussion on the debt restructuring program. ඕකට නේද සහභාගී වෙන්නේ නැහැ කියලා කිව්වේ? ඒ කියන්නේ ඔන්න ඔය කියන සාකච්ඡාවට. his party will not participate. ඔහුගේ පක්ෂය සහභාගී වෙන්නේ නැහැ in the discussion සාකච්ඡාවට on the debt restructuring program ණය ප්‍රතිව්‍යුහගත කරන වැඩපිළිවෙල පිළිබඳව වන සාකච්ඡාවට which is scheduled එනම් නියමිතව තිබෙන to be held පැවැත්වීමට today අද දින. මුලින්දලා නැවත උත්සාහ කරන්න සම්පූර්ණ වාක්‍යෙම තේරුම් ගන්න. leader of opposition Sajith Premadasa in a letter addressed to President Ranil Wickremesinghe through his secretary said
විරුද්ධ පක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ඔහුගේ ලේකම් හරහා ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතුමාට ආමන්ත්‍රණ කරන ලද ලියුමකින් කියා සිටියා ඔහුගේ පක්ෂයේ සහභාගී වෙන්නේ නැහැයි කියලා. අද දිනට පැවැත්වීමට යොදාගෙන තිබෙන ණය ප්‍රතිවගතකරණය පිළිබඳව සාකච්ඡාවට his party will not participate ඔහුගේ පක්ෂයේ සහභාගී වෙන්නේ නැහැ in the discussion සාකච්ඡාවට on the debt restructuring program එක පිළිබඳව which is scheduled එනම් යොදාගෙන තිබෙන to be held පැවැත්වීමට today අද දින. බලන්න ලස්සනට තේරුම් ගන්න පුළුවන්ද කියලා. Leader of opposition Sajith Premadasa in a letter addressed to President Ranil Wickremesinghe through his secretary said his party will not participate in the discussion on the debt restructuring program which is scheduled to be held today. ඔය විදිහට අකණ්ඩව ඔබට පුළුවනි ඔබගේ ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්නට. විශ්වාසය ඇති කරගන්න ඔබට පුළුවන්. ටික ටික පටන් ගන්න. නිතරම සවන් දෙන්න. ඔබට ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්නට පුළුවන්. ඔබට ඔබේ පැත්තෙන් කැපවීමක් අවශ්‍යයි. පොසිටිව් අයිඩියා එක දිගටම තියාගන්න. right? හොඳට කියවන්න. හොඳට සවන් දෙන්න. හොඳට තේරුම් ගන්න උත්සාහ කරන්න. ඔබට ඉංග්‍රීසි පුළුවන් වෙනවා. ඒ වගේම මතක් කරන්නට ඕනේ මගේ channel එක subscribe කරන්න. ඒ වගේම අපේ channel මේ වීඩියෝ වලට ඔබට like කරන්න පුළුවන්, comment කරන්න පුළුවන් අනිවාර්යයෙන්ම. හැකිනම් share කරන්න. එයත් මහඟ උපකාරයක් වෙනවා. එහෙනම් අදට ඇති. That's enough for today.